Hello everyone. දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති අපි කරන්නේ Sapphire තාක්ෂණය කියලා. Sapphire කියන්නේ ලෝකේ තියෙන හොඳම කෙසෙටුන තාක්ෂණය. ඒකෙන් ඉතා ඝන කමට ඉතා අලංකාරව ආයෙත් තමන්ගේ කෙස් කලම ගත හැකි. ඒ කියන්නේ කෙස් අඩුවක් තියෙනවා නම් යථා තත්ත්වයට හරි තමන්ට කැමති විදියට හරි ගන්න පුළුවන්. ඉතා අලංකාරව and කොච්චර මුඩු වුණත් කමක් නැහැ. ඒ කියන්නේ උඩ සම්පූර්ණයෙන් ගිහලා නෝවුඩ් දර්ශකයේ 7 වුණත් ආයෙත් අපිට කෙස් අරන් දෙන්න පුළුවන් කෙසෙටවල වටේ තියෙන්න ඕන වටේ රාමුවක් තියෙනවා නම් ඒක අපිට ප්‍රමාණවත්. එතකොට උගක් අනිත් තාක්ෂණ වලට එක් කරන්න බෑ. ඒ කියන්නේ උගක් අනිත් තැන්වල ඔයගොල්ලෝ තේරලා ඇති පොඩි අඩුවක් තියෙනවා නම් විතරයි හිටවන්නේ. ටිකක් ලොකු අඩුවක් ආවම ඒගොල්ලෝ කියනවා කරන්න බෑ විකියක් දාන්න කියලා. දැන් කෙස් හිටුවට පස්සේ අපේ මොකක්ද වෙන සේවය? දැන් අපි අතරම එතනින් තමයි ඔයගොල්ලෝ උගක් උදව් වෙන්නේ. මොකද අපි කෙස් ටික හොඳට ඉඳලා දෙනවා. හැබැයි ඒක වැවෙනකන් අපි ඔයගොල්ලන්ට සහාය වෙනවා. එතකොට ඔයගොල්ලන්ට කිසිම ගෙවීමක් නැතුව අපිට මාසපතා හරි දිනපතා වුණත් කමක් නැහැ. ඇවිල්ලා හම්බෙලා උපදෙස් ගන්න පුළුවන්. ඒකක්. දුර ඉන්න අයට අපිත් එක්ක එකතු වෙන්න අපේ WhatsApp group එකක් තියෙනවා keshatransplant family කියලා. ඒක හරහා ඒක නෝගොල්ලෝ ඕන ප්‍රශ්නයක් අහන්න පුළුවන් ඕන දෙයක් අහන්න පුළුවන් කතා වෙන්න පුළුවන් එකිනෙකා අතර කතා වෙන්න පුළුවන් අපිට කිසිම ගැටලුවක් නැහැ. ඒකේ අර හුඟක් දෙනෙක් කේස් වැවුනහම ඒගොල්ලෝගේ යාවත් කාලින ක්‍රීම් කරනවා. ඒගොල්ලෝ ඒතර අනිත් අයට පේනවා මේක වැවුනහම කොච්චර ලස්සන තියනවද කියන එක. ඉතින් අපිත් ඒවා දැන් මේ අපේ YouTube channel එකේ share කරලා තියෙනවා. ඔයගොන්ට ඒ clients ලත් එක්ක කතා වෙන්න පුළුවන්. ඒගොල්ලෝ numbers දාලා තියෙන ඒ හේතුව මත. ඒතකොට ඒගොල්ලෝගෙන් අහන්න පුළුවන් අපේ මේ කෙසිට වීම කොහොමද කියලා. දැන් ඒකත් එක්කම අපි තව දෙයක් කරනවා. අපි මාසපතා නොමිලේ ඔක්සිජන් හරහා කියන්නේ ප්‍රෙෂර් කරලා Finasteride 0.25 ද්‍රාවණය දෙනවා clients ලට. ඒකෙන් වෙන්නේ තියෙන කෙස් කලඹ ආරක්ෂා වෙනවා සහ අපි කෙස් හිටුවාම හිටුවේව හැලීම අඩු වෙනවා. ඒ කියන්නේ මුලදී කෙස් හිටුවාම යම් ප්‍රමාණයක් හැල්ල තමයි ආයෙත් වැවෙන්නේ. සාමාන්‍යයෙන් අවුත් එන්නේ මාස 3ක් විතර ගියාට පස්සේ ඒනේව දිගටම වැවෙනවා. හැබැයි තියෙන මුලදී පොඩ්ඩක් හැලෙන හින්දා Finasteride 0.25 දවස් 10න් පස්සේ කුළු ආලේප කරන්න. එතකොට අර යන ප්‍රමාණය හැලෙන ප්‍රමාණය අඩු වෙනවා. ඒකත් එක්කම තියෙන කෙස් තමන්ගේ අර තුනී වෙච්ච හරි යමින් පවතින ඉතුරු හරි කෙස් ටික ආරක්ෂා කරලා වර්ධනය කරගන්න පුළුවන්. එතකොට ඉතින් කෙස් කලම සම්පූර්ණ වෙනවා. ඉතින් කෙස් සම්බන්ධව කිසිම ගැටලුවක් තියෙනවා නම් ඔයගොල්ලෝ තියෙන්නේ අපට අමතන්න අපි ආය කරන්නේ අපි ඔයාවිල හම්බුනායි කියලා කිසිම ආය කිරීමක් නැහැ. ඉතින් ලංකාවේ තියෙන අංක 1 කෙසිටවන් සායනේ Kesha Transplant. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක් පැහැපත් හමක් සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න අදම ගන්න බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි Kesha Transplant